ආයිබෝන් හැමෝටම අදත් සිංහලට YouTube channel එකට ඔයගලංග සාදරයෙන් පිළිගන්නවා. සාමාන්‍යයෙන් Windows 10 desktop look එක ඔයගලන් හැමෝම දන්නවා. ඉතින් Windows 10 පාවිච්චි කරනවා නම් මේක හැමදාම ඔයගලන් දකිනවා. මේ Windows 10 look එක ඔයගලන් හැමදාම දැකලා මේක එපා වෙලා ඇති දැන්. මේ නිසා තමයි ඔයගලන්ගේ Windows 10 PC එක Windows 11 වලට update කරගන්න ඔයගලන් try කරන්නේ. හැබැයි ඔයගලන්ගේ Windows 10 PC එක Windows 11 වලට update කරගන්නේ නැතුවම ඔයගලන්ට ගොඩක් ලේසියෙන් ඔයගලන්ගේ desktop එක Windows 11 වගේ හදාගන්න පුළුවන්. इत मम एम की विंडोज लेवन वा गोड़ा लसन उगलांट डिस्टॉप हदागन पुल क्रमक मम्मलांट अद गेल इतनी वीडियो को बनाने का पल्ले सब्सक्राइब के बटन तीन एक अनिवार्य में क्लिक करें तीन बिल ऐकने का अनिवार्य में क्लिक करें मे संबंध उगलांट मोकर गटल आवन सिंगल टेक् इंस्टाग्राम पेज फॉलो कर लट मेसेज मम उगलांट अनिवार्य में उदोकर හරි දැන් ඔයගලන්ගේ PC එකේ desktop එකේ මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන් ගොඩක් use කරන softwares ඔයගලන්ගේ desktop එකේ බලා ගන්න පුළුවන්. ඉතින් මාත් මේ softwares ටික ගොඩක් use කරනවා. ඉතින් මම මුලින්ම කරන්න හදන්නේ මගේ task bar එක හදා ගන්න එක. ඉතින් Windows 10 වල task bar එක මෙන්න මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයගලන්ට. මේකෙදි මම මුලින්ම මේ search bar එක මෙතනින් නැති කරන්නම්. මොකද මම මෙතන තියෙන search bar එක use කරන්නේ නැති තරම්ම. ඒ නිසා මම මේක නැති කරන්නම්. මේකට මුලින්ම task bar එක right click කරලා मैंने मैं सर्च की टैब के उगलांट बलागंड पुलवां हिडन के लिए ऑप्शन आती है ना इट पास उगलांट मैं सर्च की टैब के मेथन उगलांट आइन करगा पुलवां मैके देवन उगलांट बलागंड पुलवां मैंने मे वे टास्क व्यू के लिए ऑप्शन आती है ना इत मे ऑप्शन पावचिकर उगलांट विंडोज 10 वाला मल्टी टास्क करना पुलवां इत मे ऑप्शन मम गोडक पावचिकराने नह मगोद मगे का मॉनिटर्स देखकर सेटअप एनस मे मल्टी टास्क ऑप्शन मम पावचिकराने में नह इतनी ओगला मेक पावचिकराने नेता ओगला मेक अयंकर दगलांगे टास्क बायक मेकड़ा ओगला क्रोने टास्क बायक राइट क्लिक कर ला मेतन बलागंड पुलवां शो टास्क व्यू बटन के ला मेतन राइट डेक वेटला अति मेक क्लिक बस ओगला बलागंड पुलवां मे टास्क व्यू की ऑप्शन ओगलांगे टास्क बायकिंग अयंकर दाण पुलवां अभी ईलंगड़ मे क्लाउड सह वेदर रिपोर्ट की मेन मे ऑप्शन टास्क बायकिंग अयंकर दाऊ इध मेक करना टास्क बायक राइट क्लिक कर लगे बलागंड पुलवांग न्यूज एंड इंटरेस्ट मेन मे ऑप्शन तीन एक क्लिक कर लगला मेक टर्न ऑफ कर दाण पुलवांग दंगी टास्क बायक संपूर्ण मे क्लीन करता है बै दंत मैं वेडे पटंगाने अपे डेस्कटॉप मोटकरण इध मुलिम ओगला करोलांगे माइक्रोसॉफ्ट स्टोर अनेक सामान्य ओगलांट स्टार्ट मेनू गी माइक्रोसॉफ्ट स्टोर अन्न पुलवा मेतन बलागन पुल उड़ीम तीन सर्च के लिए ऑप्शन एक गिहिल ओगला टाइप करोने टास्क बार एक्स के पास मैंने मैं उड़ीम तीन ऐप ओगला ओपन करगा नोने मेती टास्क बार एक्स की सॉफ्टवेयर इतनी ओगला बलागन पुल मेतनी ओगला मेक बाइक रोत ओगला डॉलर इकाई दशम हतराय नम्याक ओने ओगलांगे कमति कट्टे मेक मेदी बैक रुलवांग हेम नत्तम ओगलांटे सिंगल टेक इंस्टाग्राम पेज फोलो दाला मट मेसेज मम्मी टास्क बार एक्सकिन सॉफ्टवेयर मम उगलांटे फ्री दिनाम इति अनिवार्य उगलांटे मे सॉफ्टवेयर फ्री ओनिनाम सिंगल टेक इंस्टाग्राम पेज फॉलो कर ला मट मेसेज इति लिंक पल्ला डिस्क्रिप्शन के बलागन पुलवांग हरी ओगला मट मेसेज एवट पास मम उगलांटे लिंक दिनाम ए लिंक क्लिक कर लगलांटे मे जिप फाइल डाउनलोड करगा पुलवांग इति मैं जिप फाइल ओगलांग डाउनलोड कर ला मेके एक्सट्रैक्ट करगा मेके एक्सट्रैक्ट कराट पास ओगलांट करना तीन मेक कट करगा इति ओगला मेक कट कर ला ओगलांट अवश्य तनकटे मेक पेस करगा इति मम्मगे पीसी के डॉक्यूमेंट की फोल्ड मम मेक पेस करगा इति मैं फोल्ड ओपन कराट पास मेवागे गुडाक फाइल्स मेक अतल बलागा पुलवा मेक दिवगला मुलिम करो टास्क बार एक्स कॉन्फ़िगरेट मेन मे ऐकने क्लिक करने का मेक क्लिक कर पास बलागन पुलवांग मेन मे वे विंडो ओपन लेना इध मे सॉफ्टवेयर पावचिक ओगलांटे पीसी के टास्क बार एक कस्टमाइज करान पुलवांग इध मुलिम ओगलांट बलागन पुलवांग स्टाइल की ऑप्शन तीनवा मे स्टाइल की ऑप्शन मम सेलेक्ट करें मे ट्रांसपेरेंट की ऑप्शन मेतनी ओगला ऑप्शन सेलेक्ट कर ला अनिवार्य में ओगला मे अप्लाई की दिनोनी इतकोड़ता मैं एवा वेडकराने इति मुलिम मम मे ट्रांसपेरेंट की क्लिक कर ला मेतन तीन अप्लाई की सेलेक्ट करना हरि दंग ओगला बलागन पुलवा अपे टास्क बायक संपूर्ण ट्रांसपेरेंट उना इतनी अपे खालीन तीब टास्क बायक मेतन तीन इतनी एक संपूर्ण ट्रांसपेरेंट वेला गुडाक लसन लुक बलागन पुलवा ओगलांगे डेस्कटॉप के इति मेतन तवत ऑप्शन्स उगलांट बलागन पुलवांग
ඉතින් මෙතනින් මම කැමති ඔප්ෂන් එක තමයි මේ ට්‍රාන්ස්පරන්ට් කියන ඔප්ෂන් එක. ඉතින් මෙතනින් ඕගලන්ට කැමති ඔප්ෂන් එක සිලෙක්ට් කරලා මේක ඇප්ලයි කරගන්න. ඊට පස්සේ මේකේ දෙවෙනියට ඕගලන්ට බලා ගන්න පුළුවන් animation කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මෙතනින් ඕගලන්ට task bar එකේ animations ඕගලන්ට මෙතනින් customize කරන්න පුළුවන්. හැබැයි මම මේකේ animations ඉච්චරම adjust කරන්න යන්නේ නැහැ. මොකද Windows වල තියෙන default animation එකට මම ගොඩක් කැමති. ඉතින් ඕගලන්ට කැමති නම් මෙතනින් වෙන animation එකක් select කරලා ඕගලන්ගේ task bar එක customize කරගන්න පුළුවන්. මේකේ තුන්වෙනියට ඕගලන්ට බලා ගන්න පුළුවන් position කියලා එකක් තියෙනවා. ඉතින් ඕගලන්ගේ task bar එකේ තියෙන තැන සම්පූර්ණයෙන්ම ඕගලන්ට වෙනස් කරන්න පුළුවන් මෙතනින්. ඉතින් මම ඒකත් ඒ වගේම තියාගන්නම් කිසිම වෙනසක් කරන්න යන්නේ නැහැ. මෙතන ඊළඟ ඔප්ෂන් එකක් බලා ගන්න පුළුවන් ඕගලන්ට task bar schedule කියලා. ඉතින් මේ හැම settings එකක්ම හදලා ඕගලන්ගේ PC එක restart කරොත් මේ software එක PC එක boot වෙනකොටම මේක run වෙන්න පටන් ගන්නවා. ඉතින් ඕගලන්ට කැමති නම් මේක delay කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඕගලන්ගේ PC එකේ තියෙන පොඩි RAM ප්‍රමාණයක් නම් මේක delay කරන්න පුළුවන්. මොකද ඕගලන්ගේ PC එක tag ගාලා boot වෙන්න ඕන නිසා. ඕගලන්ට කැමති තප්පර ගණනක් මෙතන type කරලා මෙන්න මේ create කියන එක click කරාට පස්සේ ඔයා දුන්න වෙලාවට පස්සේ තමයි මේ software එක run වෙන්න පටන් ගන්නෙ. ඉතින් ගොඩක් පරණ PCs වලට මේ option එක ගොඩක් උදව් වෙනවා. මේක ඊළඟට ඕගලන්ට බලා ගන්න පුළුවන් extra කියලා option එකක් තියෙනවා. මෙතනින් ඕගලන්ට ගොඩක් දේවල් කරන්න පුළුවන්. මෙතනින් මම කරන්නේ මගේ task bar එකේ තියෙන start button එක මම මෙතනින් අයින් කරගන්න එක සම්පූර්ණයෙන්ම. මෙතන බලා ගන්න පුළුවන් hide primary start button කියලා. මේක tick කරලා මේක apply කරගන්න පුළුවන්. දම්මගේ start button එක මගේ desktop එකේ බලා ගන්න බෑ. ඉතින් මම ගොඩක් දුරට use කරන්නේ මගේ keyboard එකේ start button එක. ඒ නිසා මෙතන තියෙන start button එක නැති වුණාට මට ඒක ලොකු ප්‍රශ්නයක් නෙවෙයි. ඉතින් ඕගලන්ටත් ඕගලන්ගේ keyboard එකේ තියෙන start button එක use කරන්න පුළුවන් මේක hide කරලා. ඉතින් ගොඩක් clean look එකක් බලා ගන්න පුළුවන් මෙතනින්. හරි මේ task bar කියන software එක ඕගලන්ට try කරලා මේක configure කරගන්න මුලින්ම. ඊට පස්සේ ඕගලන්ට මේක close කරලා ඕගලන්ගේ desktop එකේ තියෙන icons හැම දෙයක්ම task bar එකට add කරගන්න පුළුවන්. උදාහරණයකට ඕගලන් ගොඩක් යූස් කරන ඇප් හැම දෙයක්ම task bar එකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මේකට කරන්න තියෙන්නේ ඕගලන් යූස් කරන ඇප් එක right click කරලා මෙතන බලා ගන්න පුළුවන් pin to start කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේක click කරන්න. ඉතින් මේ හැම software එකකටම මේක කරන්න. මේක කරාට පස්සේ ඔයගලන්ගේ start menu එකට ගියාට පස්සේ අපි ping කරපු softwares හැම දෙයක්ම මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් තමයි ඔයගලන්ට මේක task bar එකට add කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතන තියෙන icon එක right click කරලා move ගිහිල්ලා මෙතන තියෙන අලුත් option එකක් pin to task කියලා මේක click කරන්න. දැන් ඔයගලන්ගේ this PC එක මෙතනින් බලා ගන්න පුළුවන් task bar එකේ. ඉතින් මම මේක ඉස්සරහට දාගන්නම්. මේකේ දෙවෙනියට මගේ chrome software එක මේකට add කරගන්නම්. ඉතින් සාමාන්‍යයෙන් move ගිහිල්ලා pin to task bar එවගේම Spotify, එවගේම iTunes, එවගේම Premiere Pro, Photoshop. ඉතින් මම ගොඩක් යූස් කරන softwares හැම දෙයක්ම මගේ task bar එකට add කරගත්තා. ඉතින් දැන් මෙතන තියෙන icons හැම දෙයක්ම ඔයගලන්ට delete කරලා දාන්න පුළුවන්. ඉතින් මේ හැම දෙයක්ම delete කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපේ desktop එක ගොඩක් clean ව තියෙනවා දැන්. මේකේ අන්තිමට කරන්න තියෙන්නේ අපිට හොඳ wallpaper එකක් දාගන්න එක අපේ desktop එකට. මේ ලස්සන wallpaper එක මගේ desktop එකට දාගත්තා. ඉතින් දැන් ඕගලන්ට බලා ගන්න පුළුවන් අපේ desktop එක කොච්චර ලස්සනද කලින් තිබ්බට වඩා. අනිවාර්යයෙන්ම ඕගලන්ගේ PC එකටත් මේක try කරන්න. මම කලින් කිව්වා වගේ මේ software එක ඕගලන්ට නොමිලේ ඕනේ නම් අනිවාර්යයෙන්ම Instagram එකට follow එකක් දාලා මට message එකක් දාන්න. මේ wallpaper එකත් ඕගලන්ට ඕනේ නම් පල්ලා description එකේ link එකක් තියෙනවා. एक क्लिक कर ला मैं वॉलपेपर का ओगलांट डाउनलोड करने पुलवां इधर मैं संबंध ओगलांट मौका रे गैटलो तीनों वाला सिंगल टेक इंस्टाग्राम पेज जगह टे मैसेज जग दान मामा अनिवार्य में रिप्लाई कराना इधर मैं वीडियो टे कमेंट लाइक कराने वागे आलोंडक बनाने शेयर कराने आए तापी मैं वागे वीडियो की हमें हूँ